පොඩි ගේම් එකක්. බලමු නම. පොඩ්ඩක් ප්ලේ කරලා බලමු පොඩ්ඩක් කොහොමද ගේම් එක කියලා. ගමේ මිනිස්සු කියන විදිහට මේ වලව්ව අద్භූත සිදුවීම් වලින් පිරිච්ච තැනක්. ගේට්ටුවෙන් ඇතුළටම එනකොටම අමුතු සීතලක් එක්ක කියා ගන්න බැරි තරම් පාළු මූසල හැඟීමක් දැනුණා. වලව්ව ඇතුලෙන් එක එක සද්ද ඇහෙන්න පටන් ගත්තා. ඒ නිසා මම තව ටිකක් වලව්ව ළඟටම ආවා. එකපාරටම කවුරු හරි මගේ පස්සෙන් එනවා වගේ දැනුණ නිසා මම පිටිපස්සට හැරුණා. ඒත් එක්කම මාව පොළව ඇතුළට කඩාගෙන වැටුණා. එතනින් පස්සේ මට මුකුත් මතක නෑ. මම මේ කොහෙද ඉන්නේ? හරිම පාළු තැනක්. පුළුවන් තරම් ඉක්මනට මෙතනින් පැන ගන්න ඕනේ. මේ මොකද්ද මේ? පේන විදිහට පරණ ඩයරියක් වගේ. බලමු. එහෙනම් අපි දිනපොත කියවලා වැඩේ පටන් ගමු යාළුවනේ. දවස්වල එහෙම මිනිස්සු හැදිලා පොඩ්ඩක් අමාරුයි. කොහොමද දන්නේ නෑ ඉතින් ගේම් එක මම ඉතින් අද මත් ඊයේ ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් ප්ලේ කරලා බලමු මොකද කොහොමද ලංකාවේ ගේම් එක ගැන ඉතින් අවුලක් නෑ හැමදේම සිංහලෙන් තියෙන්නේ. බලමු ඉතින් අපි ඉස්සරහට මොකද වෙන්නේ කියලා. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු.